කිවිදුන්නේ දරුවන්ටයි සිරුරෙල් ඇගේ පිරිපුන් මිනිසුන් වැඩුනේ බලයනි ඇගේ නිහල් නෙල්සන් උපත ලබන්නේ 1946 වසරේ ජනවාරි මස 9 වෙනිදායි මෙරට වේගරිත්ම ගායනයේ රජු ලෙසයි ඔහු බිරුදාවලිය ලැබුවේ බයිලා ගායන ශිල්පියෙකු ලෙසත් මෙරට ජනතාවගේ හදවත් දිනා ගන්නට ඔහු සමත් වුණා ශ්‍රී ලංකාවේ ගායන ශාස්ත්‍රය තුල ගායකයෙකු පටිගත කළ වැඩිම ගීත ඇල්බම් සංඛ්‍යාවක හිමිකරුත් ඔහුයි නිහල් නෙල්සන්ගේ ගීත ඇතුළත් ඇල්බම් සංඛ්‍යාව 113ක් ලස්සනට පිපුණු වනමාල් ගල් පීරණ දියවැල් ගීතෙන් සංගීත ලොව ආක්‍රමණය කළ නිහල් නෙල්සන් වේග රිද්මය තුල මෙරට සමාජ ආර්ථික ගැටලු ගීතෙන් විමසා බැලූ අවස්ථාද එමටයි ලස්සනට පිපුණ වනමාල් ගල් පීරණ දියවැල් කොම ආස කරන කණි ගැටිල් දුර ඇත කලේ ගල් ගුවවක ගවනා කල් ලස්සන මගේ කිරිල්ලේ සුරතල් ඇරපන් කරාමේ ගුණයයගේ බජවුදාන කාමරේ වැනි ගීත විවිධ සමාජ ශේෂ්ත්‍රයන් ඔහුගේ ගායනයට පදනම් වුණා. මේ සාමය පෙන්න අපට සලකුණු දෙන්න මෙලොව ඉන්න මිනිසුන් වෙනසෙන්න ඒ ආලුව දෙන්න පරලෝ යන්න ඒ පරවිය දෙන්න එකට කුඩු ඉන්න ඉතා නිහතමානී කලාකරුවෙකු ලෙස කලාලොව තුලත් රසික රසිකාවියන්ගේ හදවත් තුලත් නිහල් නෙල්සන් යන නාමය සදා අමරණීය වනු ඇති. පත්තු සංසාරේදී ඔබේ මපුතු ලෙස උපදින්නට පත් නෙමි අම්මේ අරුණාස්සඳ තවරාලු අද පියුමේ මවගේ සෙනෙහසයි රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.